වරත් පාරක් එල්ල කරනවා. පන්දුව ලොං ඔෆ් ඉහළින් ලකුණු 6ක් බවට පරිවර්තනය වෙනවා. දැහැමර ක්‍රීඩාලෝල හිතවතුනි, එම ලකුණු 6 සමගින් මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 21 දක්වා ඉහළ නංවෙනවා. දැහැමර ක්‍රීඩාලෝල හිතවතුනි, මේ පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නේ මේ තරග මාලාවේ භාරදූර කාර්යභාරය ඉටු කරන ලද ප්‍රධාන සංවිධායක භවතා ශශි දැහැමර ක්‍රීඩාලෝල හිතවතුනි, පහසුවෙන්ම පැති මාරු කර ගැනීම සාර්ථක වුණා. ලකුණු 4ක් බවට පරිවර්තනය වෙනවා. දුර්වල කඩුළු රැකීම සමගින් එම ලකුණු 4 සමගින් මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 25ක් ලබාගෙන ලකුණු පුවරුව ඉතාමත්ම හොඳින් ස්ථාවර කරගෙන තිබෙන ආකාරයක් දක්නට ලැබෙනවා. යන් මහතලේ ස්ටාර් කණ්ඩායම දැහැමර ක්‍රීඩාලෝල හිතවතුනි, ලකුණු 25යි මේ තරග මාලාවේ ප්‍රධාන සංවිධායක භවතා පන්දු වාරේ ක්‍රියාත්මක කරන්නේ ශශි දැහැමර ක්‍රීඩාලෝල හිතවතුනි. පිටියත තරගය තුළ සහභාගී වුණු ප්‍රථම තරගයේ කඩුළු තුනක් සමගින් ලකුණු පන්දු වාරයක් සටහන් කළ ලද පන්දු යවන්නා සංවිධායක භවතා තරබත් දෙවන පන්දු වාරයේ ඒ තිබූ රිද්මය මුළු මුලින්ම ගිලිහෙන ආකාරයක් දක්නට ලැබෙනවා. දයාබර ක්‍රීඩාලෝල හිතවතුනි, වයිඩ් පන්දුවක් හැටියට සටහන් තබනවා. අතිරේක ලකුණක් එකතු වෙනවා ප්‍රධාන ලකුණු පුවරුවට. ඒ 26 වන ලකුණ එකතු වන්නේ නැවතත් සූදානම් වරත් රෙඩ් කාඩ් පාරකට වෑයම් කළේ පිට පාරෙමින් එකතු වෙනවා ප්‍රධාන ලකුණු පුවරුවට. ඒ 26 වන ලකුණ එකතු වන්නේ නැවතත් සූදානම් වරත් රෙඩ් කාඩ් පාරකට වෑයම් කළේ පිට පාරෙමින් කඩලු රකින්න අතට දයාබර ක්‍රීඩාලෝල හිතවතුනි, මේ ශශිගේ ආරාධනාව පරිදි මා ප්‍රථම වතාවට මාතලේ පුරවරයේ තරගාවලියක් විස්තර විචාරය අත්වැල් බැඳගත්තේ පසුගිය වසරේ මාර්තු මැයි මස 7 සහ 8 යන දෙදින දයාබර ක්‍රීඩාලෝල හිතවතුනි, පිට පාරෙමින් පසුබ ලකුණක් කරා පැති මාරු කර ගන්නවා. එක් ලකුණකින් සැසීමකට පත්වන්නේ එම ලකුණ සම පළවෙනි ඕවර් විතරයි තියෙන්නේ. මගේ පොඩි අමාරුවක් ඇවිල්ලා තියෙන්නේ. වතුර බීපම හරියට. ලකුණු 27යි මුල් ලකුණු සංඛ්‍යාව. එවර පන්දුව කෙලින්ම කඩුල්ලේ බිඳ වැටෙනවා සමගින් තවත් විකට්ටුව ප්‍රථම විකට්ටුව බිඳ වැටෙනවා. දැන් වේගයකට අසංක ක්‍රීඩා පිටි නිවත් වන්නේ ලකුණු 13ක් ලබා සිටියේදී අසංක ක්‍රීඩා පිටි නිවත් වෙන ආකාරයක් දක්නට ලැබෙනවා. බොල් බොල්. යා සසි. මේ මූ දාන්න තිබ්බ එක. ක්‍රීඩාලු හිතවතුනි, පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නට ඔය ඔය නෙක්ස්ට් ටයිම් අර අර අරක නිකන් බෑ වෙනවා. අරිෆ් ખાන් නායක ක්‍රීඩකයා ක්‍රීඩා පිටට සම්බන්ධ වුණේ පන්දුවට මුහුණ දීම සඳහා පාරක් එල්ල කරනවා. ලෝකෝන් අතරින් පන්දුව නතර කරගන්නවා දැන් ක්‍රීඩාලු හිතවතුනි. ખાන් නායක ක්‍රීඩකයා ක්‍රීඩා පිටට සම්බන්ධ වුණේ පන්දුවට මුහුණ දීම සඳහා පාරක් එල්ල.